Jadi masuk tadi අපි කාලා බලමු කොහොමද කියලා. සුපිරි. මිල්ක් බිස්කට් එකක් වගේ. සුපිරි ගෙදර හදන්න try කරන්න. පොඩි අයට කඩින් බිස්කට් ගන්න එපා මෙන්න. රස විස නැහැ. සුපිරි. ඔන්න ඉතින් වෙනද වගේ මෙයාලු ඔක්කොම පිළිගන්නවා ටේස්ට් ද වර්ල්ඩ් විත් ෂෙෆ් අෂා YouTube channel එකට. ඉතින් අර දෙන්නේ යන්නේ ලේසි පොඩි කුකීස් එකක් ගෙදර හදාගන්න පුළුවන් බිස්කට් එකක්. ඉතින් බලමු යාළුවනේ ඉන්ග්‍රීඩියන්ට්ස් යන්නේ 4-5ක් වගේ. හරිම ලේසි. මැෂින් ඕනේ නැහැ. අතින් හදන්න පුළුවන් ලේසි එකක්. ඉතින් සුපිරියක් මේක. බලමු මොකද වෙන්නේ. ඉතින් යාළුවනේ බලමු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කොහොමද කියලා. sugar තියෙනවා ග්‍රෑම් 150යි. butter තියෙනවා ග්‍රෑම් 115යි. fresh egg 2යි. ෆ්ලා දින ඔයගොල්ලන්ට ප්‍රීම පිටියක් ගන්න පුළුවන් ඕනම පිටියක් ගන්න පුළුවන් කඩේ තියෙන ග්‍රෑම් 170යි. ඉතින් මෙතන තියෙනවා salt ග්‍රෑම් 1යි, baking soda ග්‍රෑම් 1යි. ඉතින් කියන්නේ තේ හැඳි කාලා වගේ තියෙන මේගොල්ලන්ට ගන්න පුළුවන්. මෙතන තියෙනවා වැනිලා මිලිලීටර් 5ක් වගේ චුට්ටයි මූඩි එකක් වගේ තියෙන. ඉතින් හරිම ලේසි. බලමු අපි හදාගන්න කොහොමද කියලා මේක. ඉතින් ඔන්න සීනි ග්‍රෑම් 150 දාගත්තා. ඉතුරු වෙන බටර් 115 ඒකත් දාගන්නවා මේ බෝල් එකටම. ඉතින් ඔන්න සීනිත් දාගත්තා බටරුත් දාගත්තා. බිත්තර දෙකත් මේ විදිහටම දාගන්නවා මේකට. විදිහට අතින් මික්ස් කරගන්න. මැෂින් මොකුත් ඕනේ නැහැ. උනත් හරියම ලේසි සුපිරි. ඕනම කෙනෙක්ට හදා ගන්න පුළුවන්. පොඩි බබාලට නම් සුපිරි මේක. ඉතින් ඕගොල්ලන්ට මේක මේ විදිහටම දාන්න පුළුවන්. කෙලින්ම ලයිව් දෙන්න සජීවී විදිහට මොකුත් එඩිටින් නැහැ යාළුවනේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා හදන විදිය. සීනි ටික දිය වෙනකන් අතින් මික්ස් කරගන්න. ඉතින් විනාඩි 5ක් විතර යනවා. ලොකුවම අවුලක් නැහැ. ඔයගොල්ලන්ට බීටර් එකක් තියෙනවා නම් බීටර් එකකින් ගහන්න පුළුවන්. හරිම ලේසි. කිසිම අවුලක් නැහැ. ඉතින් බීටර් එකක් නැති අයට උනත් ගෙදර හදාගන්න පුළුවන් සුපිරි එකක්. ඔන්න ඔයගොල්ලන්ට පේනවා දැන් කොහොමද කියලා මික්සර් එක. හොඳට මික්ස් වෙලා දෙන්නේ. butter එකයි egg එකයි sugar එකයි. ඉතින් අපි දැන් බලමු කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේන මෙන්න මේ වගේ thickness එකක් තියෙන්නේ. ඉතින් දැන් sugar ඔක්කොම melt වෙලා දෙන්නේ. ඉතින් දැන් තමයි අපි baking soda NPT mix කරන්න යන්නේ මේකට. මම පෙන්නනවා කොහොමද කියලා යාළුවනේ. ඉතින් මෙන්න තියෙනවා salt එකයි baking soda එකයි. ඉතින් අපි මේ විදිහට පිටියකට mix කරගන්නවා. පස්සේ ඔයගොල්ලෝ ස්පූන් එකකින් හොඳට මික්ස් කරලා මෙන්න මේ විදිහට. ඉතින් හරියම ලේසි. කිසිම අපහසුතාවයක් නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම පොඩ මික්ස් කරගන්න. මේක තනියෙන් හදන්න පුළුවන් කුකී එකක්, බිස්කට් එකක්. මම අනිත් පිට් එකත් මික්ස් කරනවා මේකට. ඔන්න යාළුවනේ ඉතින් අන්තිම ස්ටෙප් එක මේ තියෙන වැනිලා එසස්. ඔයගොල්ලන් මේකට වැනිලා එසස් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ආල්මන්ඩ් දාන්න පුළුවන්. කලර් එකක් ඕන කලර් එකක් කට් කරගත්තා. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී අපි එකතු කර ගන්නවා වැනිලා ටික. මේක පොඩි රෙසිපි එකක්. ඉතින් මම පොඩි ප්‍රමාණයක් ගන්න වෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා දැන් මික්සර් එක හරියටම හරි
ready. අපි දැන් piping bag එකකට දාලා pipe කරමු කොහොමද cookie එක pipe කරන්නේ කියලා එකක් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලන්ට මගේ piping bag එක ගන්න පුළුවන් disposable piping bag එකක්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට baking paper එකකින් උනත් හදා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මික්සර් එකක් එන්නේ. හරිම ලේසි පාවිච්චි කරන්න ඕගොල්ලන්ට කිසිම අමාරුවක් නැහැ. Oh my god. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට පයිපින් බෑග් එක දාගන්න. ඉතින් පොඩි දෙයක් පෙන්නන්නම්. මේ ඉන්නේ අපේ කැමරාමන් ෂෙෆ් තරුෂ. එයාගෙනත් පොඩි දෙයක් තියෙනවා කියන්න මම කියන්නම් ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් අපි යමු කුකිස් එකට ආයිත්. ඉතින් යාළුවනේ ඔක්කොම හරි දැන් මොන පයිප් කරගන්න යන්නේ. ඉතින් මේ දින අපි මේ යූස් කරන සීල් පෑඩ් එක ඉතින් ඔයගොල්ලන්ට ඒව නැහැ. බේකින් පේපර් එකක් දාලා මේක කරන දේ වෙනන්නම්. ඉතින් ඔයගොල්ලන්ට ගෙදරදී හදාගන්න පුළුවන් ලේසි විදිය. ඔයගොල්ලන්ට නෑකුවට මටත් නෑ ගෙදර සීල් පෑඩ් එකක්. ඉතින් මම පෙන්නන්න ඔයගොල්ලන්ට කරන්න පුළුවන් විදියට. ඉතින් මෙන්න මේකට ඔයිල් පේපර් එකක් දාගන්න. ඔයගොල්ලන්ට ලොකුට බිස්කට් ඕන නම් එතන ලොකුට කපා ගන්න. එහෙම නැත්නම් පොඩියට දාගන්න. ඉතින් මේවට බට්ටෝ කියලාත් කියනවා. මෙන්න මේ විදියට පයිප් කරගන්න. බේක් කරන හැටිත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් ළඟ තිබ්බා කියලා අවුලක් වෙන්නේ නැහැ. මෙන්න මේ ගන්න පරතරේ තියාගන්න. ඉතින් මේ පොඩි මික්ස් එකකින් එනවා කුකීස් ගොඩක්, බිස්කට් ගොඩක් එනවා. ඉතින් මේ ටික පොඩියට පයිප් කරලා තා චුට්ටක් මොන ලොකුවට පයිප් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට අවශ්‍ය නම්. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ඔයගොල්ලන්ට. මේ වීඩියෝ එක කරන්නේ මම ගොඩක් අයගේ ඉල්ලීම හින්දා. ගොඩක් අය කියලා තිබ්බා ගෙදර හදාගන්න පුළුවන් ලේසිම විදිහේ ස්නැක් එකක් පොඩි කුකී එකක් බිස්කට් එකක් කරන්න කියලා. ඉතින් පොඩි අයට මේක සුපිරි කඩෙන් බිස්කට් අරන් දෙන්න ඕනේ නැහැ. වසවිස මොකුත් නැහැ. ඉතින් සුපිරියක් try කරලා බලන්න යාළුවනේ. ඉතින් යාළුවනේ ඔන්න යමු කුකිස් එක බේක් කරගන්න. ඕන එකක් රෙඩි වෙලා තියෙන්නේ. මෙන්න අපේ කුකිස් බිස්කට් ට්‍රේස් ටික තියෙනවා ඉතින්. let's go. නවන එක සෙට් කරලා දෙන්නේ 160 සෙල්සියස්. විනාඩි 5යි හරියට මෙන්න මේකට. ඉතින් යාළුවනේ මේ තින්නේ ඔයාලා වැඩිම හදාගත්තු බේකින් ට්‍රේ එක. ඔයිල් පේපර් එක. ඉතින් බලමු කොහොමද බේක් කරගන්නේ කියලා. ඔන්න යාළුවනේ ඔයගොල්ලන්ගේ බිස්කට් එක රෙඩි. යමු. Oh my god. Wow. Look at this. ඔන්න යාළුවනේ සුපිරි බිස්කට් එකක්. ලෝරෙත් නැහැ ඉතින්. බලමු කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඔන්න තියෙනවා අපේ බිස්කට් එක. nice. ඉතින් නිකම්ම ගැලවිලා එන මල් වගේ ඔන්න යාළුවනේ. ඉතින් මේ තින්නේ ඔයගොල්ලන්ට හදපු එක. බලමු කොහොමද කියලා. wow, nice. crunchy. ඉතින් හරියම ලේසි try කරලා බලන්න.
ඉතින් මෙන්න මේවා තමයි බට්ටෝ කියන්නේ. ඔයගොල්ලන්ට පොඩි බිස්නස් එකක් වගේ උන විදියට උනත් පටන් ගන්න පුළුවන්. සුපිරි එකක්. ඉතින් යාළුවනේ මේ ඔක්කොටම කිය පිටි ග්‍රෑම් 170 බිස්නස් එකක් විදියට කරනවා නම් ඒත් සුපිරි. ඉතින් ගෙදර හදා ගන්නවා ඒත් සුපිරි. බලන්න බිස්කට් තියෙන සෑහෙන ප්‍රමාණයක් මෙන්න බලන්න. පිටි ග්‍රෑම් 170. ඉතින් try කරලා බලන්න යාළුවනේ. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න try කරලා ඉවරලා. කාලා බලමු මේක කොහොමද කියලා. සුපිරි. මිල්ක් බිස්කට් එකක් වගේ. සුපිරි ගෙදර හදන්න try කරන්න. පොඩි අයට කඩින් බිස්කට් ගන්න එපා මෙන්න. රස විස නැහැ. සුපිරි. ඉතින් ජය වේවා යාළුවනේ. අනිවාර්යෙන් හදන්න කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම කියන්න මේ රෙසිපි මේ විදියට වෙනවා සුපිරි එකක්.